ආයුබෝවන්, සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ එළවලු මල්ල YouTube channel එකත් සමගයි. ඊයේ දවසට සාපේක්ෂව අද දවසේ එළවලු මිල ගණන් කෙසේ වෙනස් වේද? අපි ඒ ගැන අනුමාන කිරීමක් කරන්නයි මේ සූදානම් වන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ විදියට තමයි අද දවසේ එළවලු මිල ගණන් පරතරය වෙනස් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙන්නේ. ගෝවා රුපියල් 60ත් 100ත් අතර. මල්ගෝවා රුපියල් 350ත් 400ත් අතර. බෝංචි රුපියල් 300ත් 330ත් අතර. ලීස් රුපියල් 150ත් 180ත් අතර. කැරට් රුපියල් 250ත් 290ත් අතර. බීට් රුපියල් 80ත් 100ත් අතර. තක්කාලි රුපියල් 50ත් 60ත් අතර. රාබු රුපියල් 30ත් 50ත් අතර. නෝකෝල් රුපියල් 80ත් 100ත් අතර. කැකිරි රුපියල් 30ත් 40ත් අතර. පිපිඤ්ඤා රුපියල් 50ත් 80ත් අතර. වැටකුළු රුපියල් 190ත් 220ත් අතර. බණ්ඩක්කා රුපියල් 80ත් 100ත් අතර. පතෝල රුපියල් 100ත් 120ත් අතර. කරවිල රුපියල් 160ත් 180ත් අතර. තුඹ කරවිල රුපියල් 540ත් 550ත් අතර. වට්ටක්කා රුපියල් 45ත් 50ත් අතර. බටානා රුපියල් 100ත් 120ත් අතර. වම්බටු රුපියල් 90ත් 100ත් අතර. තිබ්බටු රුපියල් 400ත් 480ත් අතර. එළබටු රුපියල් 100ත් 130ත් අතර. දඹල රුපියල් 190ත් 200ත් අතර. මෑකරල් රුපියල් 100ත් 120ත් අතර. දෙහි රුපියල් 180ත් 270ත් අතර. මාළු මිරිස් රුපියල් 150ත් 300ත් අතර. අමු මිරිස් රුපියල් 100ත් 180ත් අතර. වියලි මිරිස් රුපියල් 1050ත් 1100ත් අතර. නයි මිරිස් රුපියල් 450ත් 500ත් අතර. ආනයනික ලොකු ලූණු රුපියල් 125ත් 130ත් අතර. ආනයනික අර්තාපල් රුපියල් 120ත් 130ත් අතර. සුදු ලූණු රුපියල් 320ත් 350ත් අතර. ඔන්න ඔය විදිහට අද දවසේ එළවලු මිල වෙනස් වෙයි කියලා අපි අනුමාන කරනවා. අපි මේ ගෙනා වීඩියෝ එකෙන් ඔයාලට පුංචි උදව්වක් හරි ලැබෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් හෙට දවසේත් මේ වගේ වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔබට සුබ දවසක් වේවා..